सिलुदिनागिम्मावसराय विशेषमो उभव अमतन्नापि कल्पना करे रटे इत्तामत् तीरणात्मक संधिस्थानकट अविल्ला तिबेनवा मे संधिस्थानदि सिलु देशपालन व्यापार पोदु जनताव इत्तामत् बुद्धिमत्व हा प्रज्ञावंतव कटयुतु करन्ने नैत्नम् रट तुल विशाल वियवुला खेदवाचकयक् निर्माण वीमे इड तिबेनवा अपि मे गतक्रमें तिबिने रटे इतामत् तीरणात्मक पैकीपय रट इतामत् तीरणात्मक खेदवाचक अभ्यसक इन्नम अपैयुबटे हिम कियान्नी विशेषम कथानायक वरया पहुगेदा प्रकाशित पत्करा जनाधिपति वरया दहतुंगिंदा इल्ला असेन बव नमुत् देन सवस बागे एलंबिमिन तिबुनात् तामत् जनाधिपति वरया इल्ला असीम प्रकाशित पत्करला नेह ए वेनुवट जनाधिपतिवरयागे दूरे वेडबेलीम संदहा रनिल विक्रमसिंह अगमतिवरया पत्कल बोट तमाई अपड़ देंट वार्ता विमिन तिबिन देन आंड उत्साह करमिन तिबिन विशेषम रनिल विक्रमसिंह उत्साह करमिन तिबिन्नी तमम मेतमे पवरागनलद बलय इतामत मर्दनकारी प्रजातंत्र विरोधी आकारेन कटयुतु करन्न ए अनुव तमाई मे वन विट बस्नाहिर पलाते एंद्र नीति प्रकाशित पत्कला तिबेनवा रटपुराम हदिस नीति प्रकाशित पत्कला तिबेनवा ए वगेम त्रस्तवादे वेलक्वीम पनत बलात्मक क्रीम संदहा कटयुतु करमिन तिबेन बव अपट वार्ता वेनवा मे सिदुवीम वलिन पेन्नन्ने कुमक्द रनिल विक्रमसिंह हो पालक कंडायम मे प्रश्ने सामकामीव प्रजातंत्रवादीव जनतावगे हंडट अहुं कंदिमिन जनतावगे नेगेटिवट अहुं कंदिमिन विसंदनवा वेनुवट विवस्था ऐतुले तमंट पेवरी तिबिन पवरा गन्ना लद नीतिमे रेगुलासी ऐतुले बलय क्रियात्मक करमिन रट इतामत् खेदवाचक दक्वा तल्लु करगन यन्न विशेषेन्म रनिल विक्रमसिंह हो मे वेलावे तीन्दु तीर्न गन्न कंडायम कल्पना करनवा नाम यम मर्दनकानी मर्दनकारी पिलिवेतकिन मेम प्रश्नेट विसंदुम होयान्नोन कियला एया अनिवार्य लेस केलवर वेन्नी इत्तामत् भयानक खेदवाचक एनिसा अपि रनिल विक्रमसिंह ऐतुलु तीन्दु तीर्न गन्न कंडायमट अपि बल करला तियेनवा करुणा करला मे जनतावगे हंडट अहुं कंदिन ओगे अभि ओंगे अभिलाषंट हूं कंदीन ओंगे अरमुनुलट हूं कंदीन एसे नेतुव तानि पुद्गलगे हितुवक्कारी कैदर बलव मना वेनुवेन अपे रटत अपे रटे जनतावत बिलिदी युतु नेह विशेषिन अपे रटे जनताव पौगे काले पुराम विशाल पीडावट लक्वी तिबुनु पोलिंग वल मिनिसु मिय गिया दवस हत अट पोलिंग वल इंड सिद्धुनु पौरेगिया केतुना कुस्कर्मांत विनाशुना दीवरेट मूंदियन बरी तत्व केतुना पासल वहल दम्म राज्यायतन वहल दम्म प्रवाहने अडालुना कर्मांत पद्धति खड़ावेट मिंतिबुना मेवेनी व्यसनय खमुई जनतावगे नेगेटिव साधारण एवेनी विशाल पीड़ने लक्कन लद पीड़ावकट पत्कन लद जनताव नेगेटिव नेत्नम इटे रेव प्रतिरोधी दक्वने नेत्नम निमट जातिया इनसा जनता वगे नेगेटिव इताम साधारण सह इताम अत्यावश्य अभिलाषन केन्द्र करेगेटिवे इटुकिरी मट पाल कंडाय असार्थक उन साधारण इलाट खंड दिन्न बरी पालके तेलटिक दिन्न बरी पालके कुस्कर्मांत विनाशक पालके शील कर्मांत पद्धति कड़ावटन लद पालके पासल वापु पालके राज्यायतन विना राज्यायतन मुलुमणि मडपन करपु पालके समाजे मुलुमणि अस्थावर भावेकट कडावेटि मुल करपु पालके हो हा आंडुवा तव दुरटा मेरटे पालने बले हेबियु नवीतुय कियन साधारण नेगेटिव समय सिद्ध करे गोटाबे राजपक्षेट
රනිල් වික්‍රමසිංහට කිසිසේත්ම නැහැ. නමුත් අවමෝසෙන් ගෝඨාභය රාජපක්ෂටත් මේ බලය පවරා දෙනු ලැබුවේ ජනතාව මැතිවරණයක. ඒ ජනතාව පවරා දෙන ලද බලය ජනතාවගේ උවමනාවන් අනුව කටයුතු කරන්නේ නැත්නම් ජනතාවගේ අභිලාෂයන් උවමනාවන් ඉටු කරන්නේ නැත්නම් ඒ ජනතාවට සාධාරණ අයිතියක් යුක්තිසහගත අයිතියක් තිබුණා අපේ උවමනාවන් අපේ අවශ්‍යතා සපුරන්නේ නැති පාලකයා ඔබ යන්න කියලා කෑ ගහන්න. එහෙම නැත්නම් තව තවත් පූලිමේ මැරෙන්න ඕනද? තව තවත් කුසගින්නේ මැරෙන්න ඕනද? තව තවත් ඖෂධ හිගින් රෝහල්වල මිනිස්සු මියන්න ඕනද? තව තවත් තමන්ගේ ආර්ථික මුළුමනින්ම කඩාවැටෙනකම් බලාගෙන ඉන්න ඕනද? තව තවත් තමන්ගේ දරුවන්ගේ අනාගතය විනාශ වෙන තේ බලාගෙන ඉන්න ඕනද? එහෙම නෙවෙයි. මේ ඕනෑම රටක පුරවැසියන් මෙවැනි පීඩාකාරී පාලනයකට එරුව නැගී සිටිනවා. ඒ නැගී සිටීමේ තාමත් තීරණාත්මක අවස්ථාව තමයි පහුගිය 9 වෙනිදා. ඒ ජනගඟ ඒ ජනතාවගේ අභිලාෂය ඒ ජනතාවගේ උද්‍යෝගය ඒ ජනතාවගේ ප්‍රාර්ථනෙ සියල්ල තිබුණි. තමන් පීඩාවට පත් කළද පාලකයන් යන්න ඕන කියලා. ඒ අනුව තමයි ගෝඨාභය රාජපක්ෂ රට අතරලා ගියේ. ඒ අනුව තමයි ගෝඨාභය රාජපක්ෂ කථානායකවරයාට දැනුම් දුන්නේ 13 වෙනිදා ඉල්ලා අස්වෙන බව. එහෙත් තවමත් නිල වශයෙන් අස්වීම ප්‍රකාශයට පත් කළ නැහැ. නමුත් රනිල් වික්‍රමසිංහට වැඩ බැලීම සඳහා ජනාධිපති ධූරය පවරා තිබෙන බව තමයි අපිට වාර්තා වෙන්නේ. ඒ අනුව දැන් හදිස් නීතිය ප්‍රකාශයට පත් කර තිබෙනවා. විශේෂම හදිස් නීති යනු මර්ධනකාරී නීතිය. සාමාන්‍ය නීතිය සියල්ල අභිභවා යමින් ජනාධිපතිවරයාට තමන්ට අවශ්‍ය ඕනෑම පන්නේ නීතියක් අවලංගු කරන්න නීතිය ක්‍රියාත්මක වීම අත්හිටුවන්න නීතියක් මුළුමනින්ම වෙනස් කරන්න නව නීති පනවන්න ආකාරයේ බලය පැවරෙන විශාල මර්ධනකාරී නීතියක් මේ වන විට පාලක කණ්ඩායම තීන්දුව తీරන ගන්න කණ්ඩායම එම නීතිය රට පුරාම ප්‍රකාශයට පත් කොට තිබෙනවා. ඒ වගේම බස්නාහිර පළාත තුල ඇඳිරි නීතිය ප්‍රකාශයට පත් කරමින් තිබෙනවා. මේ කරුණු වලින් පෙන්눔 කරන්නේ ආණ්ඩුව ජනතාවගේ සාධාරණ අභිලාෂයන්ට සාධාරණ ඉල්ලීම් වලට ඇහුම් කන් දනව වෙනුවට මර්ධනකාරී පිළිවෙතකට අවතීර්ණ වීම. ඒ වගේම අපි මේ සඳහා වුන් යොදවා ගන්න හදන්නේ පොලිසිය ත්‍රිවිධ හමුදාවන්. අපි දන්නවා මේ පොලිසිය මේ ත්‍රිවිධ හමුදාව ආමි, නේවි, ගුවන් මේ ත්‍රිවිධ හමුදාව මේ රටේ සාමාන්‍ය අම්මා තාත්තගේ දුව දරුවන්. සාමාන්‍ය ජනතාවගේ දුව දරුවන්. ඒ නිසා වුන්ට හැමදාමත් පැවරී තිබෙන කාර්යභාරය තමයි ජනතාව ආරක්ෂා කරන්න. එහෙම නැත්නම් අනීතික පාලකයන් ආරක්ෂා කරන්න නෙවෙයි. රටත් ජනතාවත් අසීරුවට පත් කරන ලද පාලකයන් ආරක්ෂා කරන්න නෙවෙයි. ඒ නිසා අපි තාමත් කරුණාවෙන් සහ ආයාචනාත්මකව මේ රටේ පොලිසියට සහ හමුදාවෙන් ඉල්ලා සිටිනවා. ත්‍රිවිධ හමුදාවෙන් ඉල්ලා සිටිනවා. ආණ්ඩුවට මොන මර්ධනකාරී වමනාවන් තිබුණත් ආණ්ඩුව ජනතාව පොඩි පට්ටම් කරමින් තමන්ගේ අභිලාෂයන් ඉටු කර ගැනීම සඳහා කටයුතු කරා. ඒට කිසිසේත්ම අනුබල නොදී ඒ සඳහා මැදිහත් නොවි ජනතාවගේ සාධාරණ ඉල්ලීම් පැත්තේ හිටගන්න. ඔබගේ ගිනි අවිය, ඔබගේ බැටන් පොල්ල, ඔබගේ කැඳුළු ගෑස් ප්‍රහාරය සාමාන්‍ය ජනතාව ඉලක්ක කරගෙන එල්ල නොකරන්න කියන අපි ඉල්ලීම කරනවා. ඔබ අතේ අද අපේ රටේ අනාගතේ තීරණ වී තිබෙනවා. එනිසා අපි ඔබට ආරාධනා කරන්නේ මේ ඛේද වාචකයක් ඇතිවීම වැළක්වීම සඳහා පොලිසිය සහ හමුදාව තමන්ට පැවරී තිබෙන කාර්යභාරය ඉටු කරයි කියලා විශාල බලාපොරොත්තුවක් අපිට තිබෙනවා. ඒ වගේම මේ රටේ පොදු ජනතාවගෙන් දේශපාලන ව්‍යාපාරවලින් සිවිල් සංවිධානවලින් බහුජන ව්‍යාපාරවලින් මාධ්‍ය ආයතනවලින් මාධ්‍ය වේදිකෙන් අපි ඉල්ලා හිටින්නේ මෙම විශාල ඛේද වාචකයක් දක්වා මේ රට ඇදගෙන යාම සඳහා පාලක කණ්ඩායම් විසින් මේ දියත් කර තිබෙන පිඹුරුපත් එලිදරව් කරන්න ඒට එරෙහිව හඬ නගන්න ඒට එරෙහිව ඔබගේ පෑන ඔබගේ හඬ අවදි කරන්න මේ වෙලාවේ මුළු රටක් ජාතියක් මේ විශාල ව්‍යසනකාරී තත්වයකට අපේ රට පත් වීම වැළක්වීමෙන් එකම අරමුණකට සහිතව වැඩ කරමු කියන ආරාධනය අපි කරනවා. ඒ වගේම මේ රටේ මෙවැනි ඛේද වාචකයක් තව දුරටත් අපි කාටවත් ඔරොත්තු දෙන්නේ නැහැ. මේ රට ඇතිතරම් විශාල ඛේද වාචකයන්ට මුහුණ දීපු රටක්, ඇතිතරම් ලේ හලපු රටක්, ඇතිතරම් කඳුළු ගලපු රටක්. ඒ නිසා තව දුරටත් පාලක කණ්ඩායම තමන්ගේ කෑදර බලවමනාව වෙනුවෙන් මේ ගන්න හදන ප්‍රයත්නයෙන් වැළක්වීම සඳහා සියලු පොදු ජනතාව එක පෙරමුණකට ඉඳින් ඒකට රිව අපි කටයුතු කරමු. ඒ වෙනුවෙන් ජාතික ජන බලවේගී අපි ඒ සඳහා නායකත්වයෙන් දෙන්න ලෑස්ති. මේ මර්ධනකාරී ක්‍රියාපිලිවෙතට එරෙහිව නැගී සිටින්න ලෑස්ති. මේ මර්ධනකාරී ක්‍රියාපිලිවෙත පරාජිත පත් කිරීම සඳහා වැඩ කරන ලෑස්ති. එනිසා සියලු පොදු ජනතාව
आंडुवे मेम सलसुम सागत मर्दन कार्यक्रियावलियट इरहिव नेगी सिटिन्न इदिरियट इन्न किलापि आराधना करनु भूमिस्तुति।